ආදරණීය හදවත් ජයගන්න වලපනේ කිංස් වෙතින් ඔබට තිළිණ කරන අරුම පුදුම දහම් කරුණ. සියලු දෙනාට ආචාර ධර්ම වලින් පිරි පුන් සමාජයක් බිහි කළ යුතුයි. ඉතින් අපි එකිනෙකාට ගරු කළ යුතුයි. එකිනෙකාට ආදරය, දයාව, කරුණාව, මෛත්‍රිය පුදාගෙන සියලු දෙනාට එකම දෑයක් ලෙස ජීවත් විය යුතුයි. අප සහෝදර සහෝදරියන්ට ආදරය කරනවා සේම ලෝකවාසීන්ට සියලුම දෙනාට ආදරය කළ යුතුයි. ඒ මගේ අදහස් වලට ඔබ ගරු කරන්නේ නම් වලපනේ කිංස් ලයික් කරන්න, ෂෙයා කරන්න, වලපනේ කිංස් ඉහළටම ඔසවා තබන්න. ඒ ඔබගේ හද පිරි සතුට බව මා ප්‍රකාශ කරන්නට කැමැත්තෙන් සිටිමු. ඔබ දක්වන එක ලයික් එකකට මං හද බැඳී ආදරය පුද කරන්නට කැමතියි. ඉතින් අපි ලෝකයේ ලස්සන වෙන්නට මෙවැනි වනාන්තර ගස් ශාක වවා පෝෂණය කරමු. විනාශ කරන්නේ නැතුව ඉදිරියට ඉදිරි මතු පරම්පරාවට මෙය රැක ගනිමු. මෙය ආරක්ෂා කර ගැනීම අපගේ වගකීමයි. කරුණාව දයාව සියලුම සිත් තුළ පැලවේවා යැයි මාගේ එකම අදිටන. ජයශ්‍රී සියලුම දෙනාට..